බහුවචනයි. කර්තෘ බහුවචන නිසා ක්‍රියාපදයේ මූලික ස්වරූපයෙන් ක්‍රියාපදයේ තියන්න ඕන. ඊට පස්සේ කර්මපදය. කර්මපදයට බොහෝ දුරට එන්නේ නාම පදයක්. බලමු කොහොමද හදන්නේ කියලා. I cook. I cook rice. මම බත් උයනවා. We cook fish. අපි මාළු උයනවා. You cook biryani. ඔයා බිරියානි උයනවා. You cook beans. ඔයා බෝංචි උයනවා. They cook potatoes. ඒගොල්ලෝ අල උයනවා. Mothers cook milk rice. අම්මලා කිරිබත් උයනවා. Girls cook chicken. ගෑනු ළමයි කුකුල් මස් උයනවා. Boys cook cabbage. පිරිමි ළමයි ගෝවා උයනවා. Friends cook pumpkin. යාළුවෝ වට්ටක්කා උයනවා. People cook meat. මිනිස්සු මස් උයනවා.